ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. ඔයාගේ කැනල් එකෙත් මේ වෙද්දි පපිස්ලා ගොඩක් ඉන්නවද? ඒ පපිස්ලා හොඳම ගානකට ඉක්මනට විකුණ ගන්න ඕනද? ලංකාවේ අංක 1 පෙට් channel එකේ ඕගොල්ලන්ගේ කැනල් එකක් ප්‍රොමෝට් කරගන්න. කතා කරන්න පෙට් ටෝක් එකට 0775 987 687ට. පටිතද කළ ජනරජ පාලනය මහමක රමණය වන කැකුලක දුක දැක උණු වෙත පඬුපුල් ආසනයක් ශාසනයක ඉදිවෙන ස්මාරකයක් පින් පව් අඩු වැඩි වෙන වාහනයක් කිලිකය දිරලම සැපමති පොළ දෙයයන්ට සාමි කිව්ව දෙන්න රා අඩියක්. අපි අද කඩුවලට ඇවිල්ලා ඉන්නේ. මේ පෙන්නන්නේ යන්නේ සෙන්ට් බර්නාඩ් කෙනෙක්. හැබැයි මෙතන සෙන්ට් බර්නාඩ් කෙනෙක් වුණාට ඇතුලේ තව AC කරපු රූම් එකක් ඉන්නවා. වෙනස දෙන්නෙකුත්. මේ ඉන්නේ අලුතෙන් පෝලන්තයෙන් ආපු සෙන්ට් බර්නාඩ්. මෙයා ඇවිල්ලා තාම මාස 4යි. මෙයාගේ නම බ්‍රැන්ඩි. ඇතුළේ කට්ටිය වයින්. කොහොම හරි මොමිදු සහ ජනුදත් එක්ක අපි අද එකතු වෙලා පෙට් ටෝක් එක කරන්න තමයි යන්නේ. මෙයාට සර්ටිෆිකට්ස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ එක වර්ගයේ ලෙඩ තියෙනවනේ. ඒ ලෙඩ නෑ කියලා ඔප්පු කරන්න ගොඩාක් පරීක්ෂණ කරලා ලංකාවට ආපු පළවෙනි බල්ලා මේ. එයත් සෙන්ට් බර්නාඩ් කෙනෙක්. පෝලන්තේ ඉඳන් ආව බ්‍රැන්ඩිත් එක්ක සහ තවත් රොට්වයිලර්ස් දෙන්නෙක් එක්ක අද පෙට් ටෝක්. මේ සුළුතුළු බෙඩුවෙන් පෙට් ටෝක්. හරි. ඉතින් ජනුද අයිබෝන්. හරි. මොකද ඉන්නව අයිබෝන්. ඉතින් දැන් මේ තමයි වාගේ යාළුවා. ඔව්. අපි සුරතලා. දැන් කොච්චර කාලෙද මෙයා ඇවිල්ලා? මෙයා ඇවිල්ලා මාස 3යි වෙන්නේ. දෙසැම්බර් 30 ලංකාවට ආවේ. දෙසැම්බර් 30. ඔව්. අපි නම් දැන් මෙයාවත් එක්ක ගිහලා පොඩ්ඩක් අතන වාඩිලා කතා කරමුද? පොඩි ගාඩන් එකේ වාඩිලා කතා කරමු. හරි පොඩ්ඩක් දැන් මෙයාගේ කතන්දරේ ගියමුද? වාව පේන්නෙත් නෑ මෙයාගේ සයිස් එකට. කමන්න. මොකද්ද මෙයාගේ මේ විශේෂත්වය? දැන් ඇයි මේ සෙන්ට් බර්නාඩ් කෙනෙක් ගෙනාවේ? සෙන්ට් බර්නාඩ් කෙනෙක් ගෙනාවේ අපේ තාත්තව ඉස්සර ඉඳලාම ආසයි ජයන්ට් බ්‍රීඩ් වලට. එතකොට දැන් රොට්වයිලර්ස්ලා ලංකාවේ හිටියට ලංකාවේ ගොඩක්ම කොමන් බ්‍රීඩ් එක රොට්වයිලර් කියන්නේ. ඒතර අපි රොට්වයිලර්ස් තමයි ඉස්සර ඉඳලාම හැදුවේ. පස්සේ මේ ජයන්ට් බ්‍රීඩ් එක හදන්න තාත්තට උවමනාව තිබ්බා. පස්සේ තමයි මේ අපිට ඒත් එක්කම මෙයාව සෙට් වුණා මේ අර අපි ඉම්පෝට් කරපු එකන අපේ තාත්තා ගහලා තිබ්බා. අපේ තාත්තත් හොය හිටියේ. පස්සේ ඉතින් මේ මෙයාව සෙට් වෙච්ච නිසා මෙයාව ගෙනාවා. දැන් මෙයාගේ නම තමයි බ්‍රැන්ඩි නේ. බ්‍රැන්ඩි. දැන් මෙයා ලංකාවට ඇවිල්ලා මාස 4යි. දෙසැම්බර් 30 ආව මාස 4ක් නේ. 4ක් විතර. ඔව්. එතකොට දැන් මෙයා ආවේ සීතල පරිසරයක. දැන් ඇවිල්ලා පොඩක් අමාරුවෙන්ද ඉන්නේ. දැන් ඕකේද? මෙහෙමයි. මෙයා ඕකේ. මේ හැදුවා. අර කෙනල් එක පොඩ්ඩක් එයා කන්ඩිෂන් කරලා එතන හිතිබ්බ කන්ඩිෂන් එක කියන්නේ ලොකු අවුලක් වුණේ නැහැ. පෝලන්ඩ් වල හියුමිඩිටි එක මෙහෙරට ටිකක් වැඩි. ඒ නිසා බ්‍රීතිං වල ලොකු අවුලක් වුණේ නැහැ. ඒ වුණාට අර කෝල්ඩ් වෙදර් එක තියෙන ඕන නිසා අපි මෙහි කන්ඩිෂන් එක හැදුවා. එයාට ඕන විදිහට ඒක දැන් මෙයා කිසි ඒ කියන්නේ මෙයාට AC එක නැතුවත් මෙයාට ඉන්න පුළුවන්. ඒ වුණාට මේ ක්වොලිටි එක මෙයාගේ මේ දැන් බලන්න මේ ක්වොලිටි එක මෙහෙම මේන්ටේන් වෙන්නේ නැහැ. මෙයාගේ මේ ෆැට් ලේයර් එකක් එහෙම වුත් නැහැ. මෙයාගේ මේ ස්කින් එක තමයි මේ සයිස් එක ඔක්කොම මෙයාගේ ඔරිජිනල් සයිස් එක තියෙන්නේ. මෙහෙම හදන්න අමාරුයි මේ AC දාන්න නැතුව හදන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මෙහෙම මේන්ටේන් වෙන්න බෑ. දැන් මෙයා මේ එළිය ඉන්න කැමති නැතුව එච්චර. ඔව් අර කැමති ඔව්. ඊට ගත්ත ගමන් යනවා. ඊට ගත්ත ගමන් පොඩ්ඩක් ඇතුළට යන්න බලනවා. ඒ කියන්නේ ඇත්තටම ඉතින් මෙයාට ඒකනේ කම්ෆර්ටබල්. එළිය ඉන්නවට වැඩිය. මේ ඉතින් මේ හැංගී ඉන්නකොට මේ තල්ලු එකේ තමයි ඉන්නේ. ඉතින් දැන් මෙයා දැන් එද්දි සයිස් එකකට හිටියේ නැතිනේ. දැන් බලන් එද්දි ලොකු වුණාද? මීට වැඩි චුට්ටක් පොඩි හිටියේ. දැන් අපි ගෙනාවු මාස 3ට තව වැඩි. තාම මෙයාට තාම පොඩිනේ මෙයා මේ ලොකුට හිටියට වයසින්. තව මෙයා ලොකු වෙනවා ටිකක්. මේ අවුරුදු දෙකමාරක් වයනකම් බල්ලෙක් ලොකු වෙනවනේ. දැන් රොට්වයිලර්ස් දෙන්නෙකුත් ඉන්නවනේ. ඔය රොට්වයිලර්ස් දෙන්නෙක් ඉන්නවා. ඒගොල්ලොත් ඔය පෙන්නමු. එතකොට දැන් මේ රොට්වයිලර්ස් බය වුනේ නැද්ද මෙයා ආවට පස්සේ? නෑ. දවස් 3ක් විතර යනකම් පොඩ්ඩක් අර ඔව් පොඩි මේ ඒ කියන්නේ දැන් මෙයා අලුත්නේ. මෙයා අලුත් එක තිබ්බා. අවුලක් වුණේ කිසිම කාගේවත් මේ ඇග්‍රෙසිව් වුණේ කවුරුත් නෑ. අපේ ඉන්න මේල්ලුත් ඒ කියන්නේ අර එයා අර හොඳ අපි පොඩි කාලේ මේ අයියා අපේ ගා හදලා මේ එයා අර එහෙනම ලවින් එක්කෙනෙක් කියන පිටායට ආපු ගමන් පයින්නවා. ඒ වුණාට නිකන් අඳුර ගත්තට පස්සේ ටිකක් වෙලා ගියාම නිකන් එයා අර බබා වගේ තමයි. ඔව්. එහෙනම ලවින් එයා. දැන් මෙයා මෙයාලගේ කවදාවත් මේ අපි දැකලා නැහැ මේ කට්ටිය එකට මේ අර ඇටැක් කරගන්නවා. රුපෑනකට ගහ ගන්නවා මරා ගන්නවා නැහැ. මෙතන මේ එළිය දාලා හිටියත් මෙයාලා ඔක්කොම එකට තුන් දෙනාම එකට එකතු වෙලා තමයි සෙල්ලම් කරගෙන ඉන්නේ. ඒ කියන්නේ දැන් මෙයා රොට්ටයිල මේල් එක්කනත් එක පිටලා එයාව ගත්තොත් තමයි ඇක්ටිව්. ඔව් දැන් අනිත් එක දැන් ආය බාන තව ටිකකින් රොට්ටයිල මේල් එක්කනව ගත්තාම තමයි මෙයා වැඩිපුර ඇක්ටිව්.
මෙයා අපිටත් වැඩිපුර තාත්තට තමයි හිතවත්කම තියෙන්නේ. ඊට පස්සේ මෙයා වැඩිපුරම මේ යාළුවලා ඉන්නේ රොට්වල මේල් එක්කනත් එක්ක. එයාත් මෙයාත් එක්ක ගොඩක් ෆිට්. දැන් ඔය පොල් ගෙඩිය ගත්තත් අර අරගෙන දුවනවා. මෙයා එයාට පුරනවා. ඊට පස්සේ මෙයා එයාගෙන් පොල් ගෙඩිය ගන්නවා. ආයි අර මෙයාගේ පස්සේ දුවනවා. ඒක තමයි මෙයාලගේ දවසින් වැඩි. මේ ඔය දැන් මෙයා හරි කියාරිනුත් එක මේ ඇඟේ ගෑවිලි ඉන්නේ. ඇතුළට එන්නේ නැහැ ගෙදර ඇතුලේ. ඇතුල් අපි වෙන් කරලා තියෙන අපේ අම්මා එච්චර සමහරලාට එම් ප්‍රශ්නක් තියෙනවා වගේ. නෑ අර අපි කට්ටිය අපේ පස් දෙනා අකමැත්තක් නැහැ අම්මා තමයි මෙයාට පාන් අකමැති නැහැ. මෙයාට කෑම එහෙම දැන් අපි ගෙනාවට මෙයා හැබැයි මේ තියෙන ඉඩ ටික ඇතිනේ. තියෙනවා. මේ ඕනටත් තරහ තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් මේ වගේ ලොකු බ්‍රීඩ් එකක් හදද්දී ඉඩක් තියෙනවන්නේ. ඒ කියන්නේ අර ඒ කියන්නේ ඇත්තටම ඉදිරියට හදන එක වැඩක් නැහැ මෙයාලා. ඒක තේරුම් ගන්න දුකක්. ඔව් මෙයාට දුකක් ඉදිරියේ. දැන් මල්ලි ඕගොල්ලන්ට කලිනුත් හිටියා නේද සෙන් බර්නාඩ් කෙනෙක්? සෙන් බර්නාඩ් කෙනෙක් හිටියා. මොකද උනේ? ඇත්තටම අපි මෙයාව මෙච්චර ටෙස්ට් කරලා ලංකාවට ගෙන්නන්න හේතුවත් ඒ සෙන් බර්නාඩ් තමයි. ඒක ලංකාවේ ගොඩක් ඉම්පෝට් කරන අය කරන වැරද්දක් ඒක. අරහේ ෂෝ ගැහුවා මෙහේ ෂෝ ගැහුවා කියලා ලංකාවට ඉම්පෝට් කරලා කියනවා නැත්තම් පැටව විකුණන්න පුළුවන් නේ කවුරු හරි කොහෙන් හරි ඉම්පෝට් කරලා ඒ රටේ ඉන්න කවුරු හරි කන්ටැක්ට් කරගෙන ලංකාවට ඉම්පෝට් කරනවා. ඊට පස්සේ අම්මයි තාත්තා ඉම්පෝර්ටඩ්. ඊට පස්සේ යාළගේ පැටව විකුණනවා ඩබල් සයිඩ් ඉම්පෝර්ටඩ් කියලා. ඒ වුණාට ඉතින් ඒක යාළනේ කියන්නේ ඒක සක්සස් නැහැ. ඇත්තරම මේ බල්ලා ඩොග් ෂෝ දාලා නැතත් එයාගේ ටෙස්ට් ටික හරියට තියෙනවා නම් ඔය HDED එක. ඊට පස්සේ මෙයාගේ අයි ටෙස්ට් ආයෙත් පෙන්නන්න එක. මෙයාගේ බෝන්ස්, දත්, අයිස්, ස්පර්ම්ස් ඔක්කොම අපි ටෙස්ට් කරලා ගෙනාවේ. මෙයාගේ අර ඔච්චර ටෙස්ටිං කොහොමද දැනගත්තේ? මෙච්චර ටෙස්ටිං ප්‍රමාණයක් තියෙනවා කියලා. අපිට වෙච්ච දේ නිසා තමයි අපි හොයලා බැලුවා. දැන් අපි ගිය අවුරුද්දේ ඒ කියන්නේ අපි අපේ කලින් සෙන් බර්නාඩ් ගනිද්දී අපි මෙයාලා ගැන කිසිම දෙයක් ගන්න. අපි බ්‍රීඩර්ස්ලා නෙමෙයිනේ. අපි මේ ගෙදරට හදන්නේ නිසා මේක අපේ තාත්තගේ ආසාව. ආදරයට හදන්නේ. ඔව් අපි තාසයි. මේ වැඩිපුරම තාත්තමයි මේ වගේ ලොකු ජයන්ට් බ්‍රීඩ් එකකට ආසයි හිටියේ. පස්සේ ඔයත් ආසයිද ජයන්ට් බ්‍රීඩ් එකට? ආසයි. මෙයාට චූට් බ්‍රීඩ්ස් වල නෙමෙයි. නෑ අපි ආයි රොට්වැලර් සදන්නේ නැහැ. මේ දෙන්න අපි හොඳ ආදරෙන් හදනවා. මෙයාලගෙන් පස්සේ දිගටම සෙන් බර්නාඩ් තමයි. ආ කියන්නේ තව සෙන් බර්ස් එන්නේ ඉන්නේ. එන්න ඉන්නවා. දැන් අපි බලමු ඒක. ෆීමේල් කෙනෙක් ඉම්පෝට් කරන අයිඩියා එකක්. දැන් තව සෙට් එකක් ඉන්නවනේ දැන් මේ වගේ ලොකු බ්‍රීඩ්ස් නිව්ෆීල්ඩ්ලන්ඩ් පුළුවන්. හරිද? ඊට පස්සේ බර්නිස් මවුන්ටන් ඩොග් පුළුවන්. ඒත් ලස්සනයිනේ. ඒ වුණාට අර මේ කියන්නේ අර දැන් අපි රොට්වැලර්ස්ලා හදලා අපි දැන් මෙයාව හදන්න ගත්තාම මෙයා රොට්වැල් හරියන්නේ නැහැ. හරි නැහැ. නෑ රොට්වැලර්ස්ලා හොඳයි. දැන් අරගොල්ලෝ ඇග්‍රෙසිව් ඒ රෆ් ගතිය මේගොල්ලෝගේ නෑ. ඒ කියන්නේ මෙයා මෙහෙම අන්න අර ගලවගත්තා. කමන්නේ. මෙයාලා මේ දැන් ඔය වගේ ලොකුවට හිටියට මෙයාලගේ අර කියන්නේ සෙන් බර්නාඩ්ස්ලා එහෙමයි කොහොමද මෙයාලා වර්කින් ගෲප් එකේ ඩොග්ස්ලානේ සහ මෙයාලගේ නම හැදිලා තින්නේ සෙන් බර්නාඩ් කියන නම හැදිලා තින්නේ මෙයාලා ස්විට්සර්ලන්ඩ් ඉටලි බෝඩ් එකේ අර හිමවල මිනිස්සු නැති අර මෙයාලගේ Google එකේ ඩෙස්ක්ටොප් සර්ච් කරාම ඉස්සෙල්ලා මෙන්න සෙන් බර්නාඩ් ෆොටෝ එකේ අර බෙල්ලේ මේකක් බැදලා තියෙනවා. ඒ බැදලා තින්නේ මේ අර එතන ෆුඩ් තියෙන්නේ. මිනිස්සෙක් කොහරි අතරමං වෙලා හැම ඉන්නවනම් මෙයාලා ටක් ගාලා ඉවදෙරලා මෙයාලා යද්දි බෙල්ලේ කෑම එක තියෙනවා. අර ඒ මිනිස්සු රිකවර් මිනිස්සු බේර ගන්න තමයි එහෙම හදලා තියෙන්නේ. ඒක බාරව ඒ හරිය හිටපු ඒකේ හිටපු මෙයා තමයි මේ සෙන් බර්නාඩ් කියන පූජක කෙනෙක්. මේ ඒ නිසා තමයි මෙයාලට නම දාලා තින්නේ. මේ ඉතින් ඒ ක්වොලිටිස් තාම දැන් ඔක පරණ කතාවක්නේ. ඒවා තාම අපි එයාගෙන් දකිනවා. මෙයාට කතා කරන්න විතරයි බැරි. අපි හිතනට වැඩිය මාර විදිහට අපිව තේරුම් ගන්නවා ඒ වගේ මේ මාර ක්වොලිටිස් තියෙනවා. ඒක නිසා අපිට රොට්වයිලර්ස්ලට වැඩිය මෙයාලව තමයි හදන්න ආස. ඒ කියන්නේ රොට්වයිලර්ස්ලට වඩා ලකුණු දැන් වැඩියෙන් සෙන් බර්නාඩ්ස් දීලා තියෙනවා. අනිවාර්යයෙන්. ඒක තර්කයක් නැහැ. ප්‍රොටෙක්ෂන් එක ගත්තොත් මෙච්චර ලොකු ප්‍රොටෙක්ෂන් නැහැ රොට්වයිලර් තරන්නේ. රොට්වයිලර්ස්ලට වැඩිය ඒ කියන්නේ මෙහෙමයි. බුරලා ඇඟට පනින ගතිය නැහැ. හැබැයි පූසෝ බල්ලෝ වෙන අය දැක්කොත් එලවගෙන යනවා. සහ ඊයලා ඉදි දැක්කනේ කොච්චර බිරුවද කියලා. ඒ කියන්නේ ගෙදරට වෙන කට්ටියක් આવොත් මේ වත්ත ඇතුලේ එයා ආරක්ෂාව දෙනවා. දැන් කොච්චර තේරුම් ගන්න කියලා එක දවසක් මම මේ කූඩුව හොදන්න දවල් 2කට විතර ඔයාමද මේ ඔක්කොම වැඩ ටික කරන්නේ? තාත්තා තමයි වැඩිපුරම කරන්නේ. ඔයත් කරනවා මල්ලිත් කරනවා. ඊට පස්සේ මම සුන්දර අයිද තමයි කරන්නේ. තාත්තා මල්ලි ඔයා. ඔව් තාත්තා තමයි වැඩිපුරම කරන්නේ. ඊට පස්සේ මල්ලි ඊළඟට මල්ලි කැපවීමෙන් කරනවා. මම ඉතින් සැරි ලකුණු දුන්න පොඩ්ඩක් නේ. ගුටි කන සීන් එක නැත්තම්. පස්සේ කොහොම හරි දැන් මම කූඩුව හොදන්න ගියා. යද්දි දැන් ওই කූඩුවේ දොරේ ලොක් එක තියෙන එළියනේ. දැන් AC ගල නිසා එලියට ඇක්සස් නෑ. ඇතුළේ කෑගහුවොත් මෙයාලා බුරන සද්ද එළියට ඇහුණාට අපි කෑගහුවට එළියට ඇහෙන්නේ නැහැ. පස්සේ දැන් මම ඇතුලේ මම නංගිට කිව්වා දැන් මෙයාලා එළියට දැම්මට පස්සේ මෙයාලා නංගි කෙනෙකුත් ඉන්නවද? නංගි කෙනෙක් ඉන්නවා. නංගිත් බල්ලොන්ට ආසයිද? ඔව් නංගිත් බල්ලොන්ට ආසයි. මේ කොහොම හරි මම දැන් ඇතුලේ මෙයාලා ඇතුළට එන නිසා මම කූඩුවේ දොර ලොක් කරලා තිබ්බේ. නංගිට කිව්වා එළිය ඉඳලා කූඩුවේ දොර ලොක් කරන්න කියලා. පස්සේ දැන් මම ඇතුළට ගිහලා කූඩුව හොදලා ඉවරෙද්දි නංගි නැහැ. නංගි ඉස්කෝලේ ගිහිල්ලා ඇරිලා ආවේ වොෂ් දාන්න ගිහිල්ලා. මම කූඩුව ඇතුළේ හිටියා පැය කමාරක් විතර මේ එළියට එන්න විදිහක් නැතුව එළියෙන් ලොක් කරලා. එළිය ලොක් කරලා ලොක් කරලා තියෙනවා. මමමයි කිව්වේ එළිය ලොක් කරන්න කියලා නංගිටත් එකම දුක ගියා. රොට්වයිලර්යි මෙයයි තමයි එළිය හිටියේ. දැන් රොට්වයිලර්ස් දෙන්න මම ඇතුලේ එයාලා මම ඇතුළට ගන්නකම් අර ගේට්ටු ගහට ගිරින්නවා.
මෙයා ජනේලේ ගාවට යනවා මන්දියාවල්ලා බුරනවා අය ගේ ගාවට යනවා බුරනවා අයා දන්නවා එයාට ලොක් වෙලා ඉන්නේ කියලා. ලොක් වෙලා ඉන්නේ කියලා. රොටල්ස් දෙන්න දන්නේ නැහැ ඒක. මේ ගීසතිය වගේ විචඩක් ඒක. හරි ඒ වගේ මේ මෙයාලගේ මේ එකක් තියෙනවා ටක් ගාලා සිටුේෂන් එක තේරුම් ගන්නවා. ඒකයි කිව්වේ අර කතා කරන්න විතර බැරි මෙයාලට. ඒ කියන්නේ අර ඒ කාලේ අර කියපු දේවල් ඇත්තටම ඔයාලා දකින්නෝනේ. අපි මේ ගෙනල්ලා මාස 3කට මාර විදිහට දැක්කා. අපි අනිත් එක අර අපේ කලින් සෙන් බර්නාඩ්ගෙත් එහෙමයි. අර මෙයාලත් එක්ක බොඩි ලැන්ග්වේජ් එකෙන් අපිට මේ ඒ කියන්නේ යාගේ මූණ බලලා අපිට කියන්න පුළුවන් මෙයාට මොකක්ද දැන් ඕනේ කියලා. කලින් සෙන් බර්නාඩ් කියන්නේ මගේ අතේ හිටපු පොඩි එක්කෙනා. ඔව් එයා දැන් කොහමද දැන් එයා නැහැනේ. ඒ ඇයි නැති උනේ? ඇයි මොකද්ද ඔයා හිතන්නේ? අර හිප් ඩිස්පේෂියා කියන එක තිබ්බා. එයාට ඇවිද ගන්න අමාරු වුණා අන්තිම කාලේ. අන්තිම මාස 3 විතර එයාට 106යි 108යි විතර වුණා. අන්තිමට ඩොක්ටර්ස්ලාට හොයාගන්න බෑ මොකද්ද හරියට අපි අදටත් දන්නේ නැහැ එයාට මොකද්ද හරියට උනේ. හරියට මුනේ කියලා අපි අයිඩියා ගන්න. අන්තිමට අපි ඩිසයිඩ් කරා අර හිප් ඩිස්පේෂියාම අතර පී වෙනවනේ. ඒක නිසා අපි හිතුවා ඒ කියන්නේ අර ඒක නිසා වෙන්නේ නැති කියලා. නැතු ඒ කියන්නේ අර ඒත් මේ වගේම හැදුනද ලොකුවට? මේ වගේ මේ අර රොට්වැලර්ස් වලදී ලොකු වුණා මාස 8ට. ඒ කියන්නේ එයා ලොකු වෙන ගාන හරි ලොකු වෙනවා. අර හිප් එකේ ප්‍රශ්න එයාගේ ක්වොලිටි එක ස්ටෑන්ඩඩ් එක තමයි ප්‍රශ්නේ. ඒකම තමයි හේතුනේ මෙයා මෙච්චර ටෙස්ට් කරලා අපි ගෙන්නන්න. මොකද අපිට ආපහු ලොකු ගාණක් මේවට දාලා රිස්ක් ගන්න බැහැ. කීයක් ගියාද? 3 මිලියන් විතර. 3 මිලියන් වලට වඩා ගිහිල්ලා තියෙනවා. ඔව්. ඒකට දැන් මෙච්චර ටෙස්ට් කරලා ගාණක් නැහැ. මෙයාගේ ටෙස්ට් වලට ගොඩක් ගාණක් ගියා. දැන් මෙච්චර ටෙස්ට් කරලා ලංකාවට ආවේ පළවෙනි බල්ල මෙයා. අපි දැනුවත්ව මෙයා තරම් ටෙස්ට් කරපු කිසිම බල්ලෙක් නැහැ. ඒක අපිට අපි ලංකාවේ ප්‍රසිද්ධ බ්‍රීඩර් කෙනෙක් ඉන්නවා. කවුරු කිව්වොත් ලොක් කෙරෙල්ල. එයා පවා ඒ මෙයාගේ ෆයිල් එක මරණ ප්‍රශ්නයක් නැහැ කිව්වට වගේ මේ කියනවා නම් ඒක හොඳ නැහැ ඒක. එයා ඒක බලලා කිව්වා මේ එයා දැනුවත්වත් මෙච්චර කරලා ලංකාවට ඉම්පෝට් කරපු බල්ලෙක් නැහැ කියලා. මේක ෆොටෝ එකක් ගහලා තියාගන්න වටිනවා කිව්වා ලංකාවේ ඉන්න බ්‍රීඩර්ස්ලාට පෙන්නන්න. ඒක අපි බ්‍රීඩර්ස්ලා කවුරුතුත් නෙමෙයි. අපි මේ ගෙදර අපි ආදරයට හදන කට්ටිය. හැබැයි ගන්න ඕන එක්කෙනා හොඳ ක්වොලිටි එක ගන්න ඕන නිසා තව දෙයක් තියෙනවා. ඔය සෙන් බනාස්ලාට වගේ ඔය වගේ ටෙස්ට් කරනවා නම් බ්‍රීඩර්ස්ලාට ඔච්චර ටෙස්ට් කරලා ලංකාවට ගෙන්නන්න බෑ. ගාන වැඩි හින්දා. ගාන වැඩි. ඒ කියන්නේ එයාලට මේ කවදාවත් මෙයාලගෙන් ක්වොලිටි එක මේන්ටේන් කරගෙන ප්‍රොෆිට් එකක් ගන්න ඉඩක් නැහැ සෙන් බනාස්ලාගෙන්. මොකද මේ ලක්ෂරි බල්ලෙක් වගේ ඒක ලක්ෂරි අයිටම් එකක් වගේ නේ. ඒ කියන්නේ අපි පොඩ්ඩක් එයා ගේමුනේ. අරන් එන්න මල්ලි පොඩ්ඩක්. ජනරජ පාලනය මහමක රමණය වන කැකුලක දුක දැක උණු වෙත පඬුපුල් ආසනයක් ශාසනයක ඉදිවෙන ස්මාරකයක් පින් පව් අඩු වැඩි වෙන වාහනයක් කිලිකය දිරලම සැපමති පොළ දෙයන්ට සාමි කිව්ව දෙන්න රා අඩියක් හේ මනසෙම අඳුරක රකුසගේ සිතුවිලි ගිනි යම අලුවල ගුලි කෙසේවි කිටි කිටියට හිර උණු තූපතේ මදි ඉඩ ඇත්තට පස්වලි යට කරා විරාරාත මෝරාම ආසඳ පාන්නේ ගැලලකට පිහිතුඩ තත කරා සංගවෙත ගුරු කොවිකම් කරු අම්බරු රැළ මුකලනේ මස් කරාවි හේ හරි දැන් මේ ආගස්තුත් ඇවිල්ලා ඉන්නේ. අරයා පොඩ්ඩක් ගන්න අමාරුයි කන්ට්‍රෝල් එකේ තියෙන මොකද මේ දෙන්න බෙස්ට් ෆ්‍රෙන්ඩ්ස්ලා. ඔව් බෙස්ට් ෆ්‍රෙන්ඩ්ස්ලා. මෙතන පෙරලන්න ගන්නවා දෙන්නම එකට ඉන්නවා. දැන් මෙයාට තව එක්කෙනෙක් ඉන්නේ අරකත් සැරයි. ඔව් ෆීමේල් එක්කෙනා ඉන්නවා එයා සැරයි රොට්ටෝයිල. එයා ප්‍රෙග්නන්ට් මෙයාට තමයි වයස කීයද? එයාට අවුරුදු 1යි මාස 3ක්. අවුරුදු 2යි මාස 3. මේ දෙගොල්ලොන්ගේ සයිස් එක බලුවොත් ඉතින් ආසර පොළව ගෙනේ දැන් අරයත් එක්ක. දැන් මෙයා මේ මං හිතන්නේ ඕවරෝල් සාමාන්‍යයෙන් හැදිලා ඉවරයි. හැදිලා තව චුට්ටක් අර මේ වයසට යද්දී එන ලුක් එකෙයි ඒ ඇරෙන්න මෙයා මෙච්චර තමයි දැන් මෙයා වගේ දෙකක් විතර එනවනේ අර ඔව් අද ආගස් මූඩ් එක චෙක් කරනවා චෙක් කරලා බලලා හපන දෙයක් හපයි ආගස් හරි දැන් මල්ලි මේ දැන් අර අපි බ්‍රැන්ඩි ගැන කතා කර හිටියනේ. දැන් බ්‍රැන්ඩිගේ සර්ටිෆිකේට්ස් ගොඩාක් තියෙනවා. හරිද? ඒ සර්ටිෆිකේට්ස් මොනවද තියෙන්නේ එච්චර? අපි මුලින්ම කියමු. කොහොමද දැනගත්තේ එච්චර සර්ටිෆිකේට් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ කියලා අපි කරපු වීඩියෝ එකෙන්ද? අර සෑම් කියලා අයියා කෙනෙක් එක කානික්‍රොස් වල ගැන වීඩියෝ තිබේ. ඒ කියන්නේ දැන් කානික්‍රොස් බීඩ් එකත් ඔය රොට්වැලර්ස්ලට වෙලා තියෙන වගේම අර පල්ලෙහාට යන ගමන් තමයි තියෙන්නේ. කානික්‍රොස්. ඔව් කානික්‍රොස් වලත් ඒ කියන්නේ ලංකාව ඉම්පෝර්ටර්ස්ලා ගන්න වරදක් ඕක. කොහෙන් හරි බල්ලෙක් ගෙනල්ලා බ්‍රීඩ් කරනවා අන්තිමට පැටවුන්ගේ ක්වොලිටියක් නැහැ. දැන් ඇත්තටම ඉස්සර ලක්ෂ 5යි 3යි කානික්‍රොස් පැටවු දැන් ඊයේ පෙරේද අපි දැක්ක 60,000ටත් පැටව විකුණන්න දාලා තියෙනවා ඉක්මන් එකේ. ඉතින් මේ රොට්වැලර්ස්ලට ඒක වෙලා තියෙන්නේ. අපි මෙයාව නම් ගොඩක් බල්ල ගත්තේ මෙයාගේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ සෙන් බනාස්ලටත් අපිත් ඕක නොදැන අපි කරොත් සෙන් බනාස්ලටත් ඉස්සරහට ඕක තමයි වෙන්නේ. අපි බ්‍රීඩ් කරන්න බලාගෙන ගෙනල්ලා යාව ක්‍රොස් කරලා කිසිම ටෙස්ට් එකක්වත් කරන්න නැතුව එහෙම ගෙනල්ලා පස්සේ පල්ලෙහා ජෙනරේෂන් වලදී ඉගෙන ගන්නවා. අපි දිගටම හදන්න බලාපොරොත්තු වෙන බ්‍රීඩ් එක. එතකොට අපිටත් ඊට ඉස්සරහට ඔය කරදර වලට දැන් අපිට උනානේ ඒක. ඇත්තටම දැන් තාම ලංකාවට සෙන් බ්‍රාස්ලා අලුත්. ඒ කියන්නේ ඉස්සර ඉඳලම හිටපු කට්ටිය ඉන්නවා. ඒ වුණාට ගොඩක් අය ගාව නැහැනේ. ගොඩාක් ප්‍රසිද්ධ නැහැ. ප්‍රසිද්ධ නැහැ. ඒ කියන්නේ අපි දැන් හැබැයි දැක්කම ආසයි හදන්න. දැක්කම ආසයි. පැටියක් ගණන් ගහුවම ආපහු එපා කියලා හිතෙනවා. ඔව්. මේ ඒ කියන්නේ
පැටියක ගාන හෝම පොඩක් කමක් නෑ කියලා හිතනනේ. දැන් මෙයා අවුරුද්දේ මාස 6ක් විතර වෙනවනේ. ඔව්. දැන් ඔයා ස්ටඩ් වලටත් දෙන්න රෙඩි වෙලා දින්නේ. එහෙම ආවොත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒකට ප්‍රොසීඩ් එකක් තියෙනවා. ඒකට ෆීමේල්ගේ ක්වොලිටිය බලලා තමයි ඕ අපි මේ එහෙම හැමෝටම ඒ කියන්නේ මෙහෙම අපිට එහෙම සල්ලිම නෙමෙයි ඕනි දැන්. ඊ ඔගස්ට් මලගේ ආගස් කැමරා කරන් ගෝනවා GoPro එක. ආසනයක් සාසනයක ඉදි වෙන ස්මාරකයක් පින්පව් අඩු වැඩි වෙන වාහනයක් කිලිකය දිරලම සැපමදි රයිඩ් ඔන් බ්‍රැන්ඩ් ඉත්තාව ආපහු අපි ඉතින් මේ එක අලුත් එක්ස්පීරියන්ස් වලට මුහුණ දෙනවා. අපේ එක කැමරා එකක් මේ කටේ තිබිලා දැන් ගත්තේ. බඩට යන්න ඕනේ මෙන්න මේ මල්ලි මොකක්ද මේ ආගස් මොකක්ද අයි ඩ්‍රොප් එකක්ද ගිල්ලේ මේ මොකක් කියන්නේ මේ කතාව? එකපාරක් ෆ්ලෑෂ් එකක් ඇවිල්ලා ඇහි අයිඩ්‍රොප් එකක් ගෙනාවා සතියක් විතර දාන්න කිව්වේ ડોක්ටර්. දවස් දෙකකින් කෙව්වා හම්බුන්නේ නැහැ. දවස් දෙකක් විතර යද්දි හම්බුන්නේ නැහැ. මේ අර තක්කොඩ තියලා තිබ්බේ ඒක හම්බුන්නේ නැහැ. පස්සේ මෙයාගේ අර මේවල කුක්සල තිබ්බ අයිඩ්‍රොප් එක. අයිඩ්‍රොප් එක. ඒක ඩයලොග් ගිනලා. එහෙම දේවල් වෙනවනේ. ඔව්. ඒ වුණාට හැබැයි තව ටිකක අයියේ GoPro එකත් ඒ වගේ දවස් 3කට විතර පස්සේ ඇවිල්ලා තමයි අරගෙන. අරක දවස් 3කට පස්සේ දාවේ. දවස් 2කට වගේ පස්සේ. දවසකට විතර පස්සේ. දවසකට විතර පස්සේ. අනේ GoPro. කොහමද කරලා අපි ගත්තා. ඉඳගන්න බෑ. දැන් අපි මේ කියන්න කොහොමද අපි අර කරපු ටෙස්ටිං ටික අපි කතා කරේ ටි. ඔව්. ඒ ටෙස්ටිං මොනවාද? අපි පොඩ්ඩක් කියන්න. මෙයාගේ අයිස්, මෙයාගේ ටූත්, ඊට පස්සේ මෙයාගේ අයිස්, මෙයාගේ ටීත්, ඊට පස්සේ මෙයාගේ ස්පර්ම්ස්, ඊට පස්සේ මෙයාගේ මේ බෝන්ස් HDD කියන ටෙස්ට් එක. මෙයාගේ ඒ කියන්නේ මෙයාගේ බොඩි පාර්ට්ස් වල ටෙස්ට් නොකරපු එකක් නැහැ. හැම එකක්ම ටෙස්ට් කරනවා. කියන්නේ බල්ලෙක්ගේ ටෙස්ට් කරන ඔක්කොම ටික මෙයාගේ ටෙස්ට් කරලා අපි ලංකාවට ගෙනාවේ සහ ඒවා අපි රිපෝට්ස් බලලා හරි මෙයා හොඳයි ක්වොලිටි මෙයාගේ කලර් එකත් මේ බැලන්ස් ගන්නට අර එහෙම පැචස් නැහැ. ඒ කියන්නේ මේ කලර් එක ලංකාවට මම හිතන්නේ මේ කලර් එකේ මෙයා විතරයි ඉන්නේ. අනිත් අය සුදු නේ වැඩිපුර. ඔව්. මෙයාගේ මේ ඒ ඔක්කොම බලලා තමයි ගෙනාවේ ඉතින්. ඒක දැන් කට්ටිය දන්නේ නැද්ද ඔයගොල්ලෝ ගා මෙහෙම බලෙක් ඉන්න කියලා මේ වීඩියෝ එකෙන් පස්සේ දකින්නේ. වීඩියෝ එකේ අපේ TikTok එක තියෙනවා. TikTok එකක් තියෙනවා. දැන් ගොඩක් කඩේට තියෙන්නේ මේ Instagram නේ. අපි මේ ඒ කියන්නේ TikTok එක අපි හැදුවේ පටන් ගන්න තාම අයිඩියා නැහැ මේ. දැන් TikTok. දැන් trend එක TikTok අපි TikTok එක හැදුවේ නිකන් හැදුවේ. ඒ කියන්නේ මෙයා ඉන්නකොට මම නිකන් වීඩියෝ එකක් දැම්මා. ඒ වීඩියෝ එකට views 13000 ගණනක් කරලා likes එන්න ගත්තා. ඊට පස්සේ අපිටත් ආස හිතුණා මෙයා TikTok එක හදලා දැම්මම නම් හරි කියලා දැන් වීඩියෝස් 5කින් likes 10000ක් ආවා. likes 10000. දවස් 24යි ගියේ. සති 3යි. මේ ඉතින් දැන් TikTok එක තමයි මේ කරගෙන යන්නේ. ඒකෙන් හම්බෙලා ගොඩක් අය කතා කරා මෙයා අනිත් එක මෙයා අපි ගේන්න ගියපු ගානදී ඊට වැඩිය දෙගුණයකට වැඩිය මෙයා ඉල්ලලා ගියා. මෙහෙදී අපෙන් මේ තාත්තට කෝල් කරලා මෙයා ඉල්ලලා ගියා. දෙගුණයක් කියන ලක්ෂ කීයද 70ක් වගේ? ඒ ආසන්න ගන්න. එසේ මෙසේ නෑනේ බල්ලෙක් හදන කෙනෙක් අමාරුයි දැන්. මේ තාත්තා කිව්වා එක පාරක වේලකට චිකන් එක කෙනෙක් දෙනවා කියලා. කුකුලෙක් දෙනවා. එක කුකුලෙක් දෙන එක වේලකට. එතකොට ඒ වගේ වේල් කීයක් දෙනවද? ඒ වගේ වේල් මල්ලි දෙනවා. මැද්දේදී දවල්ට පාන් ගෙඩියක් දෙනවා. පාන් අවුලක් නැද්ද? පාන් කියන එක නිකන් පොඩි ඩයට් එකක් විදිහට දෙන්නේ. අවුලක් නැහැ පාන් හොදට ඉගෙන අර. මෙයා කන්න ආස ඒවා තමයි. කන්න ආසෙ හින්දා දෙන්නේ. බත් දෙන්න try කරා අපි ඉගෙන අර. මේගොල්ලන්ට අර ওই චිකන් එක බත් තමයි දුන්නේ. ඒක ඩොග් ෆුඩ් දෙයට වේලයි, දවල්ට වේලයි, රැට චිකන් එක මේ බත් දෙනවා. දැන් මෙයාටත් අපි දෙන්න try කරා බත් කන්නේම නැහැ. චිකන් කෑලි කාලා ෂේප් වෙනවා. ඊපස්සේ චිකන් රෝ නෑ තම්බල අපි තම්බල දෙන්න. අපි කන වගේ තම්බල වෙනම පොඩි හදලා. සහ ඔය විටමින් කැල්සියම් වර්ගම කිසිම දෙයක් මෙයාටවත් දීලා නැහැ හරියට. ඔව් අපි අරයට දෙන්නේ නැහැ. එයාට දෙන්නේ මේ මෙයාලගේ මේ ඔරිජිනල් සයිස් එක ඒක හැමදාම හරියට කන්න දීලා හරියට නාවලා හරියට මෙයාගේ ලෙඩක් හැදුවාම හරියට බෙහෙත් කළා මෙයාලට එහෙම ලෙඩ හැදිලත් නැහැ වැඩි. ඒක හරියට මේන්ටේන් කරලා ඔය දැන් මේ කූඩුවේ මෙයාව බෙසෙන් බරාට ඉම්පෝට් කරන කලින් ඕකේ උඩ සිවිලින් ෆෑන් එකක් තියෙනවා. ඒ ෆෑන් එක දාලා තමයි ඔය ලොකු කූඩුව මෙයාලට හදලා දීන්නේ. පස්සේ මෙයාව ගෙන්නුවට පස්සේ ඒ ක්ලයිමේට් එක තමයි අරක AC කරේ. එතකොට දැන් 24/7 AC කරලා දීලා. එතකොට දැන් මේ නඩත්තුවට සාමාන්‍යයෙන් මාසෙකට විතර කීයක් යනවද? මොයි කීයක් යනවද? බ්‍රැන්ඩිට විතර දවසට රුපියල් 4000-5000ක් යනවා. ඒ නෑ එච්චර යන්නේ සමහරවිට උඩරිම 3500ක් දවසට.
චිකන් එකයි ඩොග් ෆුඩුයි ගත්තාම ඕවරෝල් ඒ වගේ ගානක්. එතකොට දැන් මේ ජනොද කැල්සියම් විටමින් දෙන එක බොරුවටද මේ අපේ කට්ටිය කරන්නේ? ඇත්තටම කිව්වොත් බල්ලා ක්වොලිටි නම් දැන් මේ මෙයා හොඳට ඉන්නවා නේද? ඔව්. ඉතින් ඔය ඉන්න ප්‍රශ්නයක් නැහැ. ආරේ හොඳට ඉන්නේ නේ? ඔව් මෙයාත් හොඳට. ඒතර එහෙදි එයාට දීලා නැද්ද මොකද? ඔය මොකුත් එහෙම දීලා නැහැ. මෙයා මේ එහෙ පෝලන්ඩ් වල ගෑනු කෙනෙක්. ඒ කියන්නේ හැබැයි හොඳ ඩොග් ෆුඩ් එකක් දෙන්න ඕනේ. හොඳ ඩොග් ෆුඩ් එකක් දෙන්න ඕනේ. මෙයාගේ ඩොග් ෆුඩ් එක අර රෙකමන්ඩ් කරන්න පුළුවන් සමනෙන් මේගොල්ලෝගේ බීට් අපි නම් දෙන්නේ රොයල් කෙනෙක්ගේ ජයන්ට් එකේ පපි එක තාම යාට දෙන්නේ. තාම 19 months වෙලා නැහැනේ. ඒක දෙන්නේ ඒක කොඩ්ලි ඔයිල් එක දෙනවා. එච්චරම තමයි. ඒ කියන්නේ අර ඒ පෙට් ඒ ගෙන්නනේ අර මෙයාට අපි අමතරව කියලා දෙන්නේ කොඩ්ලි ඔයිල් එක තමයි. ඔය කොඩ්ලි ඔයිල් එක විතරයි ඩොග් ෆුඩ් වලට අමතරව දෙන්නේ. අර ඩොග් ඒ අර ඔය රොයල් කෙනෙක් ගෙන්නන ඩොක්ටර් කියනවා මේ ඩයට් එක දුන්නා ඒක හරියට ඩයට් එක දෙනවා නම් අරම දෙන්න ඕනේ නැහැ කියලා. නෑ කියලා. හරි. එතකොට දැන් ලොකු කතන්දරයක් යන්නේ. ඔව්. නාවනවා කියනකොට මේගොල්ලෝ එක විදියකට ඉන්නවද? සම්පූර්ණ සබන්කට දෙකක් කරනවා නාවන්න. එක පාරකට. ඔව් පෙයාස් බේබි සබන් දෙකක් කරනවා අරේව නාවන්න. එක පාරකට සමකට දෙයක් යනවා. සබන්කට දෙකක් කරනවා. අපිත් මං එතන දානවනේ දවස් 10ක් පාලා. එහෙම තමයි. හැබැයි බේබි සමන්කටද ගන්න ෂැම්පු මොකද දාන්නේ? අපි බල්ලොන්ට ගානේවත් ෂැම්පු මොකුත් නැහැ. මෙයාලත් හොඳට ඉන්නේ මේ බේබි සබන් තමයි ගන්නෙ. ආ කෝට් එකත් හොඳට තියලා කෝට් එක මේ හොඳට දී. අනිත් එක අපි කෝට් එකට කියලා එහෙම මොකුත් දෙන්නේ නැහැ. කොඩ්ලි ඔයිල් එක තමයි මෙයාට දෙන්නේ. දැන් මෙච්චර කාලෙකට දැන් ගෑල්ල මාස 4ක් 5ක් වෙනවා මොකුත් ප්‍රශ්නයක් ආවේ නැද්ද? කිසි ප්‍රශ්නයක්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. මෙයා අයියා හිතන්න කිලෝ 100ක මහත මිනිස්සෙක් කකුල් 4න් ඉඳලා කකුල් 4ෙම මෙහෙම උඩ පයින්නවා කියලා. පුළුවන්ද? මෙයා පයින්න. පැයට පුළුවන්. මම කිලෝ 100ක්ද? අයියට මම ෆොටෝ එකක් එවන්න ඒක දාන්න. මෙයා මේ රෙදි කැල්ලක් මෙහෙම ඇල්ලුවාම මේ කකුල් 4ෙම මෙයා උඩ පයින්න. කිලෝ 100ක් බරයි. කිලෝ 100ක් බරයි දැනට. මෙයාගේ මේ කටාරයා වේස් එක අපි ගෙන්නනකොට ඒකේ ෆ්ලයිට් එකේ තිබ්බ 130යි කියලා. එච්චර නැහැ. කිලෝ අපි බැලුවාම කිලෝ 100කට ආසන්න ගාණක් මෙයාගේ බරයි. සාමාන්‍ය කොච්චර විදියට බර වැඩි වෙයි? තාම කොච්චර වැඩි වෙයිද? අපි ස්ටෑන්ඩඩ් බර බලද්දි නම් 100 තමයි ඇවරේජ් තිබ්බේ. 60 ඉඳලා 100. ඒ අතර ඕන බරක් ප්‍රශ්නයක් නැත්තම් ඕවෙට්. ඕවේ. දැන් දාන්න බලාපොරොත්තු දැන්ද ඩොග් ෂෝ ආරමේදී? ඩොග් ෂෝ එකකට එකන් ගියා. බල් දැම්මේ නැහැ තාම ට්‍රේන් කරලා නැති. අපි එහෙම මොකුත් ට්‍රේන් කරලා නැහැ. මෙයාව එක්ක ගියේ මේ පොඩ්ඩක් අර හුරු වෙන්න කියලා. එන්න අනික් කට්ටිය. එතෙන්ට ගිහිල්ලා බුර මෙයා චණ්ඩි පාට දාගෙන තමයි හිටියේ. එයා මේ දැන් බල්ලෙක් හදනවා කියන එක ලේසි නෑනේ. ඇයි බල්ලෝ හදන්නේ? හිතුනේ නෑ වෙන සත්තුත් තියෙනවා නේද බල්ලෝ හදන්නේ? මෙහෙමයි. විතරයි ඒක සෙට් අපි දෙන්නේ. අපිට මාර විදියට සෙට් අපි. අපේ ගෙදර අපි කවදාවත් දැන් මෙයාලා ඒක තමයි හදන්න විශේෂ හේතුව. අපේ ගෙදර අපි කවදාවත් ඒ කියන්නේ දැන් මම තනියම ගෙදර හිටියා වුණත් දැන් තනියම ඉඳි තනිකම කියන එක තියෙනවා. අපි කවදාවත් ගෙදර තනියම ඉන්නලාවක ගෙදර එහෙම දුකකින් මොකුත් නැහැ. මෙයාලා ඉන්නවා. මෙයාලත් එක්ක කතා කරගෙන ඇත්තටම ගෙදර මිනිස්සු ඉන්නවටත් වැඩිය මේ සතුටි. ඇත්තටම නියමයි. හැපෙනි. ඔව්. මේ ඒතර අවසර සෙල්ලම් කරන්නේ තෝගලොත් එක මම ප්‍රශ්නයක් නැහැ. අවසර සෙල්ලම් කරනවා. අපි නොහිටියත් මෙයාලා පුදුම මේ කියන්නේ මෙයාලට මහන්සියක් එහෙම ලොකුවට තේරෙන්නේ නැහැ. සෙල්ලම් කරන දවසෙම තිබ්බොත් එළියේ අන්ලිමිටඩ් ප්ලේ. මෙයා එහෙම. මෙයාට දැන් මෙයක් සෙට් වෙගෙන එනවා. මේ ඒ විදියට. ඔව් ඒ විදියට. දැන් මේ ලංකාවේ ගොඩාක් බල්ලෝ හදන කට්ටිය ඉන්නවනේ. පෙට්ටෝක් එක බලලා බල්ලෝ හදන එක දැන් 100ට මං හිතන්නේ 100කින් විතර වැඩි වෙලා තියෙනවා. හරිද? එතකොට අපිට ගොඩක් කට්ටිය කතා කරනවා. අපිත් සෙන්ට් බර්නාඩ්ස්ලා හදන්න අපි දැන් කලින් අර ගෙනාවේ. අපේ කලින් සෙන්ට් බර්නාඩ් අයියලාගේ පෙට් ටෝක් වීඩියෝ එක රෑ 8ට විතර අප්ලෝඩ් කරේ YouTube එකට. අපි රෑ කන ගමන් රෑ මේසේ අපි පස් දෙනා අම්මයි තාත්තයි මායි මල්ලි නංගි කන ගමන් තාත්තා පෙට් ටෝක්ේ සෙන්ට් බර්නාඩ්ස්ලා වීඩියෝ එක දාලා ඇහුවා. අම්මගෙනුයි නංගිගෙනුයි පෙන්නලා ඇහුවා මෙයා ගමුද කියලා. පස් දෙනාම නැග්ග කාර් එකට ගියා අරගෙන ආවා. ඒ වෙලාවේ පැය ඒ වෙලේ රෑ අපි රෑ කන්න පටන් ගන්නකම් අපි සෙන්ට් බර්නාඩ්ස්ලා ගන්නවා කියලා අදහසක් නැහැ. ඒව තමයි ගත්තේ ආව. දැක්කනේ පෙට්ටෝක් එක කරන්න බලන් දෙයක්. ලංකාවේ මෙච්චර බ්‍රීඩ් ජනප්‍රිය වෙලා ඉන්නේ හේතුවත් පස්සේ ඒ කතාව එහෙම කන්ටිනියු වෙච්ච එක තමයි මෙයාව ලංකාවට එන්නත් හේතුව පස්සේ. බල්ලෝ හදන කට්ටියට මොකක්ද දෙන්න තියෙන මේ අයිඩියා එක ඇඩ්වයිස් එක සහ දැන් ඔයා බ්‍රීඩර්ස්ලා විවේචනය කරා. ඔව් ලංකාවේ විවේචනය කරාගෙන හොඳ බ්‍රීඩර්ස්ලා ඉන්නවා. මම දැකලා තියෙනවා. ඒ කියන්නේ බොරු නේ කියන්නේ. දැන් අර බොරුවට කියන්නේ. අර කේන්ද්‍රෝසෝ වීඩියෝ එක කරේ සෑම් අයියා හොඳ කෙනෙක්. අපි ඒකෙන් අපි HDD එකයි අපි එයාගෙන් අපි HDD එකයි EDAB CDE කියලා තියෙන්නේ. ඒ ටික දැනගත්තේ එයාගේ එතනින් පස්සේ තමයි අපි මෙයාගේ eye test sperm test ඊට පස්සේ මෙයාගේ දත් ඇස් ඒ ඔක්කොම මෙයාගේ අපාඩ එක්ස්රේ එකක් තියෙනවා. අපි ලංකාවට මෙයා එද්දි මෙයාගේ සෙන්ට් බර්නාඩ් ෆීමේල් කට්ටියට ඉන්න කට්ටියට මේ මේල්ගෙන් ස්ටඩ් එකක් කරගන්න පුළුවන් හැකියාව සියලුම දේ සපුරලා තියෙන්නේ මෙයා. ඔව් මෙයාගෙන් එන පැටි එක්කත් ඒ කියන්නේ ගැරන්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙයාගේ එහෙම අවුලක් කාටවත් එහෙම කියන්න විදිහක් නැහැ. අපිටවත් මෙයාගේ අවුලක් ඒ කියන්නේ මෙයා කියන්නේ කොහොමද කියන්නේ අපි කරපු ටෙස්ට් ඔක්කොම මෙයාගේ හොඳයි.
ඒකයි මේ අපි ගෙනාවේ. ඒ කියන්නේ දැන් මේ මෙයා ඇත්තටම සැපට හැදෙන්නේ නේ චිකන් වලට වෙනම ෆ්‍රිජ් එකක් තියලා චිකන් ටික තියාගන්න. හා ඒ කියන්නේ හොඳ සැපට හැදෙන කෙනෙක්. ඔව් මොකක්ද දෙන්න පුළුවන් ඇඩ්වයිස් එක? බලන් ඉන්න කට්ටියට. බ්‍රීඩර්ස්ලා සාමාන්‍යයෙන් බ්‍රීඩර්ස්ලට කෙලින්ම කතාව ඇත්තරම අයියේ බ්‍රීඩර්ස්ලට ගැලපෙන බ්‍රීඩ් එකක් නෙමෙයි සෙන්ට් බර්නාඩ්ස්ලා කියන්නේ. බ්‍රීඩර්ස්ලට හරියන්නේ රොට්වයිලර්ස්ලා තමයි මේන්නේ. හරිද? ඇත්තම කතාව ඕකයි ලංකාවේ. මෙයාලව මේ ක්වොලිටි මහත් වෙලා යනවනේ. බත් දුන්නත් මහත් වෙලා යනවා. ඒක ක්වොලිටි එන්නේ අර මේ මෙයා බලන්න මෙයාගේ මහත නැති වුණාට මසල්ස් මේ මෙයාගේ අයි මේ ෆැට් නැහැ. මෙයාගේ මේ ස්කින් එකයි මේකයි තියෙන්නේ මේ මෙතන මසල්ස් තියෙන්නේ. මේ අපි මේ තෙල් කවලා මේ මෙයා මේ සයිස් කරලා තියෙන්නේ තෙල් කවලා ඕ මේව නෙමෙයි. ලංකාවේ ගොඩක් අය එහෙමනේ හදන්නේ. බල්ලව මහත් කරනවා. ඊට පස්සේ අම්මයි තාත්තයි ෆොටෝස් පෙන්නනවා ඩබල් සයිඩ් ඉම්පෝර්ටඩ් කියනවා ඉක්ුණනවා. අර මේ ෂෝ ගැහුවා මේ ෂෝ ගැහුවා කියනවා කවුද දන්නේ ඉතින්. ඒක යානි කියන්නේ. මෙයාගේ අපිට එහෙම මේ අපි එහෙම බ්‍රීඩර්ස්ලා නෙමෙයි ඇත්තටම. අපි අපිට ඕනි වට තමයි අපිට ඕනි වට තමයි මේ අපි ඔක්කොම ටෙස්ට් ටික ඔක්කොම අපි කරලා ගෙනාවේ. පැටියෙක් ගන්නවා නම් ක්‍රොසින් කරනවා නම් එයාට ප්‍රශ්නයක් නොවන විදිහටත් දැන් ඒක අපිට වාසි වෙලා තියෙනවා. දැන් කොහොමරි මේ ක්‍රොසින් වලට සූදානම්. ඔව් ආවොත් එහෙම ප්‍රශ්නයක් ස්ටෑන්ඩඩ් එකට ඉන්න ඕනේ. ස්ටෑන්ඩඩ් එකට ඉන්න. ඊමේලුත් හොඳ ස්ටෑන්ඩඩ් එකට ඉන්නවා නම් කොසින් වලට දෙන්න ප්‍රශ්නයක් නැහැ. මොකද මෙයාටත් සමහරට හැමෝටම කුසින් වලට දෙන්න අවශ්‍යයක් නැහැ. ඒක මේ එනේන හැමෝටම මේ අනිත් එක මෙයාගෙන් දැන් දැනටමත් පැටවු මම හිතන්නේ පැටවු 25කට 30ක් ආවත් දැන් ගන්න කට්ටිය ඉන්නවා. මාර විදිහට කෝල්ස් ඇවිල්ලා මෙයාගේ පැටවු ඉල්ලනවා. අපි TikTok එකෙන් එහෙම මාර පබ්ලිසිටි එකක් ආවත් ඒක තමයි මම කිව්වේ. මෙයාගේ මෙයාව අපි ගේන්න ගියපු ගානට වැඩි දෙගුණයකට මෙයාව ඉල්ලුවා. ඊටත් වැඩිද. කතා කරන්න දේවල් නම් ගොඩක් තියෙනවානේ. ඔව් අර බ්‍රීඩර්ස්ලාට කියන්න ඕනේ කතාව තමයි අයියේ කොස්ට් එක ඒ කියන්නේ කොස්ට් එකට බලාපොරොත්තු වෙන ප්‍රොෆිට්ස් බලාගෙන සෙන්ට් බර්නාඩ්ස්ලා හදනවා නම් ඒක තීරුවක් නැති වැඩක් ඇත්තටම. ප්‍රොෆිට් එක බලාගෙන. ප්‍රොෆිට් බලාගෙන කියන්නේ බල්ලෝන්ගේ ලාභ බලාගෙන බල්ලෝ බිස්නස් කරන අයට සෙන්ට් බර්නාඩ්ස්ලා මං හිතන්නේ නැහැ ගැලපෙනවා. හදන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. අර මං කිව්වේ AC දාන්න නැතුව ලංකාවේ සෙන්ට් බර්නාඩ්ස්ලා මොන තරම් ඉන්නවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ ක්වොලිටි එක මේන්ටේන් කියලා එකක් තියෙන්නේ. ක්වොලිටි මේන්ටේන් ඒක යාලට ප්‍රශ්නයක්. අර ක්වොන්ටිටි මේන්ටේන් කරන කට්ටියට ටිකක් අමාරුයි. අන්න හරි. ක්වොන්ටිටි මේන්ටේන් කරනවා නෙවෙයි ක්වොන්ටිටි එක මේන්ටේන් කරනවා නෙවෙයි ක්වොලිටි එක මේන්ටේන් කරන කටට පුළුවන්. මම දැන් තරුණ ළමයි දෙන්නෙක් මෙච්චර කාලයකට කවුරු කියපු නැති දේවල් ගොඩක් කිව්වා. බල්ලෝ මේ දැන් නෙමෙයි හදන්න ගන්නේ. ගොඩක් කලින් නම් හදන්න ගන්න දෙන්නේ. තාත්තා හදන්න ගන්න කෙනෙක්. ඉතින් thank you මල්ලි. මං හිතනවා හොඳ දෙයක් ඕගොල්ලෝ කිව්වා කියලා මේකට එන්න බලන් ඉන්න කට්ටියට සතු හදන්න ඉන්න කට්ටියට සතු හදන ඉන්න කට්ටියට හදන ගමන් ඉන්න කට්ටියට හැමෝම අපි පොඩි සෙට් එකක් නේ. ඕවා මේ මෙතන මේ ඉන්න අර සීනියර් සෙට් එකකට කිව්වා කියලා ගණන් ගන්න නෑ ලොකුවට. ඒක තමයි මේ ඉන්ඩස්ට්‍රිය හැටි. ඔව් හැටි. නේ ඒක අපිට ප්‍රශ්නයක් නෑ. ඇත්තටම අපිට ප්‍රශ්නයක් නෑ. ඒක තමයි අපි කිව්වේ අයියේ. අපි බ්‍රීඩර්ස්ලා කවුරුත් නෙමෙයි. අපි මේ ගෙදර අපේ මේ වත්ත මේ ඇතුලේ විතරයි මෙයාලව අපි මේ අපිට එහෙම මෙයාලව එහෙම අර එළියට ගෙනියන්න උවමනාවක් නෑ. මොකද අපිට මෙයාලව මාකට් කරන්න ඕනේ නැහැ. අවශ්‍ය නෑ. ආදරෙන් හදන්නේ. ආදරෙන් හදනවා. ඔව් ආදරෙන් හදනවා. ඉතින් එයාලා අපිට පිළිගත්තත් එකයි නැතත් එකයි. හැබැයි මෙයාලව ওই විදිහට හදලා මේ සයිස් එකට මෙයා දැන් මේ සයිස් එක ඇත්තටම අපි කරපු එක නෙමෙයි. කානේ කෝසොට වෙච්ච වැඩේ කරන්න එපා. ඔව් කානේ කෝසොට තාම හරියට වෙලා නැහැ ඕක. හැබැයි අපි දැක්කා ඊයේ 60000ට විකුණන්න දාලා දිනවා කානේ කෝසො බඩ. එහෙම තමයි ඉතින් ලංකාව කියන්නේ සාමාන්‍යයෙන් අඩු වැඩි වෙනවනේ. ඔව්. ගෙවීම ක්‍රමයට දැක්කේ නැද්ද තාම? මම නම් දැක්කා එකක් තියෙනවා. කොහොම හරි මොවිදු thank you. ජනත thank you. මම හිතන්නේ ලස්සන ප්‍රෝග්‍රෑම් එකක්. අන්තිමට මොකද හිතෙන්නේ පෙට් ටෝක් එක ගැන? පෙට් ටෝක් එක හොඳයි. ඇත්තටම ලස්සන වැඩක් කරන්නේ. දැන් මේ ප්‍රෝග්‍රෑම් එකත් එහෙමයි. ඒ කියන්නේ මේකත් අපිට ඇත්තටම හම්බෙන් සෙට් වුණේ. ඒක අපිට ප්‍රෝග්‍රෑම් එක සෙට් කරලා දීපු තනුර අයියටත් වෙනම ස්ටෑන් කරන්න ඕනේ. මොකද මම මෙයාලා ගැන ඔය අපේ තාත්තාගේ ෆෝන් එකේ මම නිකන් වීඩියෝ එකක් කරලා මම අර Facebook එකේ මෙයාලගේ සෙන්ට් බර්නාඩ්ස් SL කියලා හදලා මම දාපු පළවෙනි වීඩියෝ එක ඒ අයියා දැකලා මගෙන් ඇහුවා මල්ලි පෙට් ටෝක් ප්‍රෝග්‍රෑම් එකක් කරමුද කියලා. දැකලා ඇහුවා. ඊට පස්සේ තමයි මම හරියටම පෙට් ටෝක් ඒ කියන්නේ අපි අර සෙන්ට් බර්නාඩ්ඩෝ ගෙනාවේ ඒකෙන් තමයි. එදායින් පස්සේ මම හරියට පෙට් ටෝක් බලුවා. ඇත්තටම මේ වැදගත් කට්ටිය කතා කරනවා. අර අපි ඔය ටෙස්ට් ටික මම කිව්වයි ඒ ටික අපි බලලත් අපි පෙට් ටෝක් එකෙන් තමයි මුලින් හොයාගත්තේ. එතනින් පස්සේ අපි හොයාගත්ත එක හරි. අර මිනිසුන්ට දන්නේ නැති පණිවිඩයක් ඒකේ එනවා. ඒ කියන්නේ නොදන්න දේවල් දැනගන්න හොඳ නැත්නම් පෙට් ටෝක් කියන්නේ. ඒක. thank you මල්ලි. මම ගොඩක් කතා වුණා ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ. ගොඩක් දේවල් ෂෙයා වුණා. මම හිතනවා වැදගත් දේවල් ගොඩක් කතා කරන්න නැති කියලා. බ්‍රීඩ් කරන්න බලන් ඉන්නවා නම් මේ වගේ අදහස් ගන්න පොඩි වුණාට දන්න දේවල් ගොඩයි. මේ එක්ස්පීරියන්ස් එකෙන් කතා කරන දේවල් සහ ක්වොලිටි එකෙන් කතා කරන දේවල්. ඉතින් ක්වොන්ටිටි එක මේන්ටේන් කරන්න නැතුව ක්වොලිටි එක මේන්ටේන් කරගෙන ලස්සනට වැඩේ කරන්න. thank you both. ගිලෙන්න මේ පෙට් ටෝක් අලුත් එකකින් හම්බෙමු. friend